ආයුබෝවන් කියලා පිළිගන්නවා අමාටච් 99 YouTube channel එකට. තාමත් ඕගොල්ලෝ අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. එතකොට මෙහා පැත්තේ තියෙන bell icon එක click කරා නම් මම දාන අලුත්ම video ඔයගලට එසනින්න ලැබීමේ හැකියාව තියෙනවා. ගිය සතියේ මම ඔයගලන්ට ගෙනාව LG TV එක video ලබා ගන්නෙ කොහොමද කියලා. ඒ කියන්නේ sound එකත් ඇහෙනවා සියලුම දේවල් ලෝකේ නමුත් पिक्चर्स ऐ कोहमद हदागरण किया इतिंग अदगना वा एवगेम वीडियो का सिंगर टीवी का पावर ऑनलाइन नत्ते एक पावर सप्लाई पैते मौका प्रश्न अत्ती है ना एक पावर ऑनलाइन है एक हदागरण कोहमद किया मगोल कोटसिंग कोटस किया ना वीडियो का अंतिम अंबाल उगलंट गेदर दी में टीवी का हदागे में हकिया वक्मल लबा दिन उत्साह करना वेड़ी विस्तर अपी हम वीडियो नया मेतीने के सिंगर टीवी का थिंग अभी बालू मेक पवदी ऐ मेक उन्न मुखद फोल्ट अभी पव प्लग करमु पव प्लग करा स्विच कदा उगल पेन अती स्टैंड बाय लाइट पत्त किसीम शब्द या मुकुत है थिंग अभी टीवी का गलोगे बलमु मुखद मेके पोल्ट अभी कोहमद हदागन पुल अंकल इधन उन्ना मन टीवी का गलोग अभी विनदे मगोल एलजी टीवी का हदा दी मैं कील टीवी के बोर्ड तमंट ओन दीट हिटमेट हरोगंड पुलवांग अभी मुलिम पवर सप्लाई लाइन की सल गलोग इलाट अभी गलोग साउंड लाइन ने का इट वास ए वीडियो लाइन ने का वीडियो लाइन ने गलोग इट वास ए स्टैंड बाय लाइन ने का गलोग दलांट पेन में मे बोर्ड ओन अतकट वाट ओन अतकट हरोगन वोल्टेज चक्कर इतपट कैपासीटर्स बला एट करगन पुल अंकल इतिहा मगोलटी वोट सीए मेन मेवा पीलम बलब करगना प्यूस गलव अंकरला मेन मेतंट प्यूस मेवागे पास बलब एक वडात्मकोल पव दिन्नगर बस मोकर षोटेनवा मे कंपोन तवा पिचीम अड़ेनो ये सेफ्टी तीयनो एक मंदा वोट सीए बल पास बोर्ड सेफ्टी अट इंक पवर चक्कर मेन मे कल प्रोपे अरगे डिगोसिन कोई मेन मेतंट कनेक्टर एक अर्थगट अभी मेके चक्कर लगम पवर इन अदल बलम थिंक हरी दी बल पास अभी पवर प्लक्कर बलम पवर इन कोहमद कीयला पवर प्लक्कर और पेन मेतन मे वोट सीए बल पत्ता मेक सामान्य पत्ला निमेंडोना नमूत एक दिगटम पत्नो एक मेन मे कोहरी तनक षोटीन कम मेकि अभी चक्कर बलम कोहरी अटवन का पव इन वीयला हुंदना अभी मुलिम पव इन तन बलम उगलांट पेन मेतन रीड इन पव एनवा पव सप पुड पुडी अड़ीन मुखद दिन लाइट पत्नी पव अड़ी इट बस मेतन मेतन है मे लाइट स्मूथिंग कैपेक दवाम पव इन मेतनी मेहाट मेतनी मेहाट पव सप्लाई वेडकरा मेतन स्मूथिंग कैपेक हरी हेमंत मेतन पवर ट्रांसिस्टर हरी मेटिंग हेक पवर प्रॉब्लम मैं तीरनी सातमा मे पवर मेतनी यहाँ वेडकरा नी अभी बलम मुलिम मुखद वेला अभी बलोन कुटस्टिगतीनो एटिक मुलिम चक्कर बलम कोहोमद मे पवर ड्रोपेला कोतनीला इधिंग विशेष पवर ट्रांसिस्टर बलोन इट से मे स्मूथिंग कैपेक अनिवार्य मगोल मे स्मूथिंग कैपेक बलाक मेतन तीयन मे ट्रांसफॉर्मर ना पिचे नह बहुदूर इतकोट मेन मेक तम मेन मेकोटस तम की पवर ट्रांसिस्टर की मेन मेकोटस
මෙන්න මේකට මේක වැඩ කරන්නේ නැද්ද කියලා ඒක පිච්චිලාද මොකද වෙන්නේ කියලා බලමු. එතකොට මෙතන බලන්න ඕනේ අනිවාර්යෙන්ම මේ ටික බලලා අපි මුලින්ම චෙක් කරලා ඊළඟට බලමු පවයි පාස් වෙන්නේ නැත්තේ කියලා. ඉතින් අපි පවර් ට්‍රාන්සිස්ටරේ මුලින්ම ගලවගමු. ගලවගෙන බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. රීඩින් චෙක් කරලා පවර් ට්‍රාන්සිස්ටරේට ඇයි වැඩ කරන්නේ නැත්තේ කියලා. මේ තමයි මේකේ පවර් ට්‍රාන්සිස්ටරේ. ඔයගලන්ට පේනවා ඇති D2498 පවර් ට්‍රාන්සිස්ටරේ. අපි මේක චෙක් කරලා බලමු මේක පිච්චිලාද නැත්නම් හොඳයිද කියලා. හරි, අපි පවර් ට්‍රාන්සිස්ටරේ චෙක් කරගමු. මුලින්ම රතු පාට අග්‍රය මෙන්න මෙහෙම බේස් එකට තියලා චෙක් කරලා බලමු මේ දෙපැත්තට රීඩින් පෙන්වනවා කියලා. ඔයගලන්ට පේනවා ඇති මේක ප්‍රොප් එකකට රීඩින් පෙන්නනවා. අනිත් පැත්තට තිබ්බහමත් රීඩින් පෙන්නනවා. ඊළඟට මෙන්න මේ කළු පාට ප්‍රොප් එක මෙන්න මේ පින් එක උඩින් තියලා ඊළඟට බලමු අනිත් එකට රතු පාට එක මාරු කරලා ඒකට රීඩින් පෙන්වනවාද කියලා. ඕගලන්ට පේනවා ඇති ඒ පින් දෙකටත් රීඩින් පෙන්වනවා. ඒ කියන්නේ මේ ට්‍රාන්සිස්ටරේ අනිවාර්යෙන්ම ෂෝට්, ඒ කියන්නේ පිච්චිලා ගිහිල්ලා. මේක නිසා තමයි පවර් එන්නේ නැතුව යන්නේ. ඕගලන්ට පේනවා ඇති නැවතත් මම පෙන්වන්න. මේ විදිහට රීඩින් පෙන්නනවා නම් අනිවාර්යෙන්ම මේ ට්‍රාන්සිස්ටරේ පිච්චිලා. අපි අලුත් ට්‍රාන්සිස්ටරයක් දාලා බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් අලුත් ට්‍රාන්සිස්ටරයක් අපි ගමු. මේ තියෙන්නේ ඒ වගේම අලුත් ට්‍රාන්සිස්ටරයක් D2498. අපි චෙක් කරලා බලමු මේක හොඳයිද කියලා. අනිත් එක තමයි ඔයගොල්ලන්ට කියන්න ඕන මොන කම්පෝනන්ට් එක මාරු කරත් මාරු කරන්න කලින් අලුතෙන් දාන කම්පෝනන්ට් එකත් අනිවාර්යයෙන්ම චෙක් කරලා බලන්න ඕන ඒක හොඳ එකක්ද කියලා. අපි මුලින්ම කළු ප්‍රොබ් එක මැදට තියලා මෙන්න මේ විදිහට වැඩ කරනවාද බලමු. ඒ පැත්තට රීඩින් පෙන්වන්නේ නැහැ. ඊට පස්සේ මේ පැත්තට බලමු. ඒ පැත්තටත් රීඩින් පෙන්වන්නේ නැහැ. ඊළඟට බලමු කළු ප්‍රොබ් එක මැදට රතු ප්‍රොබ් එක මැදට තියලා කළු ප්‍රොබ් එක පින් දෙකට මාරු කරලා මේ පැත්තට රීඩින් පෙන්වන්නේ නැහැ. මේ පැත්තට ඔයගලන්ට පේනවා ඇති රීඩින් පෙන්වනවා. ඒ කියන්නේ මේ ට්‍රාන්සිස්ටරේ හොඳ ට්‍රාන්සිස්ටරයක්. අපි දාලා බලමු මේ ට්‍රාන්සිස්ටරේ බෝඩ් එකට අපේ ටීවී එක ඔන් වෙනවද කියලා. ඔයගලන්ට පේනවා ඇති අලුත් පවර් ට්‍රාන්සිස්ටරයක් දැම්මා. අපි පවර් ඔන් කරලා බලමු ටීවී එක ඔන් වෙනවද කියලා. අපි පවර් සප්ලයි එක පවර් දෙමු. ඔයගලන්ට පේනවා ඇති බල්බ් එක ඔෆ් වෙලා නැවත ඔන් වුණා. ඒ කියන්නේ ස්ටෑන්ඩ්බයි ලයිට් එකත් ඇතුලේ ඔන් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ටීවී එකේ වෙන ප්‍රශ්නයක් නැහැ ටීවී එක ඔන් වෙනවා කියන එක. ඒ කියන්නේ පවර් ට්‍රාන්සිස්ටරේ තමයි මේ ප්‍රශ්නේ තිබිලා තියෙන්නේ. පවර් ට්‍රාන්සිස්ටරේ මාරු කරපු ගමන් ටක් ගාලා ටීවී එක ඔන් වෙන්න ගත්තා. ඉතින් නැවතත් අපි පවර් දීලා බලමු. ඔයගලන්ට පේනවා ඇති බල්බ් එක ඔෆ් වෙලා ඔන් වුණා. ඔයගලන්ට සද්දය ඇහෙනවා ඇති. ඒ කියන්නේ ටීවී එකේ කිසි ප්‍රශ්නයක් නැතුව පවර් ඔන් වුණා කියන එක. අපි එහෙනම් වෝල්ටේජ් චෙක් කරමු. දැන් නිසියාකාරව වෝල්ටේජ් එනවද බලන්න. මේ විදියට නැවත ගලවගෙන බෝඩ් එක මේ ආකාරයට හරවගෙන අපි වෝල්ටේජ් ටික චෙක් කරලා බලමු. වෝල්ටේජ් නිසියාකාරව දැන් ආපස්සට එනවද කියලා බලන්න. මතක තියාගන්න මේ වෝල්ටේජ් චෙක් කරද්දි අනිවාර්යයෙන්ම බොහොම පරිස්සම් වෙන්න ඕන. ඒ කියන්නේ මෙන්න මේ ඒරියා එකේ අත කොහේ හරි ගෑවුනොත් ඔයගලට ලයිව් කරන්ට් එක, කියන්නේ 230 කරන්ට් එක අනිවාර්යයෙන්ම ශරීරගත වෙන්න පුළුවන්. ඒක නිසා බොහොම පරිස්සමින් තමයි පවර් දුන්නට පස්සේ මේ බෝඩ් එකේ තියෙන පවර් සප්ලයි ටික චෙක් කරගෙන යන්න ඕනේ. පවර් ලයින් ටික අපි චෙක් කරලා බලමු.
පව ඔන් වෙනවද මේ හරියාකාරව පව බෝඩ් එකට වැඩ කරනවද කියලා. අපි එහෙනම් පව චෙක් කරලා බලමු පව දීලා හරියාකාරව පව වැඩ කරනවද කියලා. අපි බලමු ප්ලස් B ලයින් එක වැඩ කරනවද කියලා. ඕගොල්ලන්ට පේනවා ඇති මේ සමාවෙන්න 110 ලයින් එක හරියාකාරව වැඩ කරනවා. එතකොට ඕගොල්ලන්ට බලන්න පුළුවන් H out එකට පව එන සිස්ටම් එක මෙන්න මේ ආකාරයට ඔයගලන්ට පේන ඇති 152 50ක් වගේ සප්ලයි එකක් එනවා H out එකට. ඒ කියන්නේ හරියාකාරව පව වැඩ කරනවා. ඊට පස්සේ pivot line එක, ඒ කියන්නේ ටියුනරේ IF line එකට 5 watt එන්න ඕන. 12 වගේ එන්න ඕන. ඔයගලන්ට පේන ඇති ඒකත් හරියාකාරව වැඩ කරනවා. එතකොට ඉතින් යන්නේ ඒ විදිහට පවර් ටික චෙක් කරගෙන යන්න. එතකොට ඔයගලන්ට බලන්න පුළුවන් හීටර් ලයින් එක මේ තියෙන හීටර් ලයින් එක. ඉතින් ඔයගලන්ට පේනවා ඉතින් හීටර් ලයින් එක නිවැරදිව වැඩ කරනවා. සාමාන්‍ය පහක් වගේ වෙන්න ඕන. දැන් මම මේ බල්බ් එකක් දාලා තියෙන නිසා තමයි මේක 3කින් වගේ පෙන්වන්නේ. නැත්තම් බල්බ් එක අයින් කරලා ෆියුස් එක දාපුවාම 5කින් වගේ පෙන්නනවා. ඉතින් හරියාකාරව පවර් සප්ලයි ටික වැඩ කරගෙන යනවා. ඒ කියන්නේ නිසියාකාරව ටීවී එක වැඩ කරනවා කියන එක. බලමු මෙතන. ඒ ලයින් එකත් වැඩ. ඊට පස්සේ චොපර් එකෙන් අවුට් වෙන සප්ලයි ටික බලමු අපි. අපි බලමු වෝල්ටේජ් ටික චෙක් කරගෙන හරියාකාරව වෝල්ටේජ් වැඩ කරනවද කියලා. අපි ඉස්සරලාම චොපර් එකෙන් අවුට් වෙන ලයින් එක බලමු. අපි බලමු 110 ලයින් එක. ඔයගලන්ට පේනවා ඇති 106ක් වගේ අවුට් වෙනවා. ඒ කියන්නේ හරියාකාරව චොපර් එකේ 106 වෙනි ලයින් එක වැඩ කර 110 ලයින් එක වැඩ කරනවා. ඊට පස්සේ 8 ඔට් එක ඒකත් වැඩ. ඊට පස්සේ ඊළඟ ලයින් එක වොට් 26ක් 20ක් 26ක් වගේ එන්න ඕන. ඒකේ 19ක් එනවා. ඒ කියන්නේ නිසියාකාරව වැඩ කරනවා. ඊළඟ එක බලමු. ඒක 12 වෝල්ට් එක එකක් වගේ අඩු වෙන්නේ. ඕගලන්ට පේනවා ඇති නියවරදී ඔය වැඩ කරනවා කියලා. ඉතින් ඒ කියන්නේ පවර් සප්ලයි එකේ හරියාකාරව පවර් වැඩ කරනවා කියන එක. අපි බලමු හීටර් ලයින් එක. ඕගලන්ට පේනවා ඇති 5 වොට් වගේ වැඩ කරනවා හීටර් ලයින් එක. අනිවාර්යයෙන් ඕගලන්ට මතක් කරන්න ඕනේ 5 මේ හීටර් ලයින් එක චෙක් කරද්දී මල්ටිමීටරේ ඒසී ලයින් එකට දාගන්නම ඕන වෙනවා. ඉතින් ඒ විදිහට බලපුවාම නිසියාකාරව වෝල් ප්‍රමාණය වැඩ කරනවා. ඔයගලන්ට පේන ඇති 100 වෝල්ටේජ් එකේ හරියාකාරව වැඩ කරනවා කියලා. ඉතින් නිසියාකාරව වෝල්ටේජ් වැඩ කරනවා. ඒ කියන්නේ ටීවී එක ඔන් වෙනවා කියන එක. ඉතින් යාළුවනේ අද මම ඔයගලන්ට කියලා දුන්නේ සිංගල් ටීවී එකක පවර් නැති වුනහම පවර් ඔන් කරගන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ ඔයගලන්ට පේනවා ඇති හීටර් ලයින් එක පත්තු වෙනවා. ඒ කියන්නේ පවර් සප්ලයි නිවැරදිව වැඩ කරනවා. ඒ කියන්නේ අනිවාර්යෙන් කතා දෙකක් නැහැ මේ පැත්ත වැඩ කරන. ඔයගලන්ට පේනවා ඇති පවර් ට්‍රාන්සිස්ටරේ දාපුවාම මෙන්න මේ ආකාරයට නිවැරදිව ටීවී එක වැඩ කරන්න ගත්තා. ඔයගලන්ටත් කියන්නේ මේ විදිහට ටීවී එක තමන්ගේ ගෙදර ටීවී එක කැඩිලා තියෙනවා නම් පුළුවන් විදිහකට මෙන්න මේ ආකාරයට හදාගැනීමේ හැකියාවක් ඔයගලන්ට තියෙනවා.